සුබ දවසක් කියලා පිළිගන්න ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාම. බැටරි සම්බන්ධ වීඩියෝ මාලාවේ අලුත්ම වීඩියෝ එක. මේ වීඩියෝ එක එමනම් අද අපි බලමු ජෙල් බැටරි එහෙම නැත්නම් ජෙල් සෙල්ස් බැටරි කියන වර්ගය ගැන. එතකොට මේක ගැන දැනගන්න කලින් මීට කලින් මම මේ වීඩියෝ මාලාවේ කලින් කරපු වීඩියෝ සීරීස් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙයි ටිකක් බලන්න. එක්කම මේ දැන් වැටෙන කාඩ් එකෙන් ඔයගොල්ලෝ මීට කලින් දාපු වීඩියෝ එක ගැන තොරතුරු බලලා ඉන්න පුළුවන්. අපි මීට කලින් කතා කරා වැල් රෙගියුලේටඩ් ලෙඩ් ඇසිඩ් බැටරි ගැන. එතකොට වැල් රෙගියුලේටඩ් ලෙඩ් ඇසිඩ් බැටරි වල එක වර්ගයක් තමයි මේ ජෙල් බැටරි. එමුනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. පහලා තියෙන subscribe button එක press කරලා subscribe කරන ගමන්ම බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ වීඩියෝස් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා නොටිෆිකේෂන් මාර්ගයෙන්. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සහ ඔයගොල්ලන්ගේ කමෙන්ට් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. හරි, එහෙනම් අපි අද යමු මේ වීඩියෝ එකට. ඒතර මේ තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා මේක ජෙල් බැටරි එකක්. ජෙල් ටයිප් කියලා මෙතන ගහලා තියෙනවා යුනිවර්සල් බැටරි ජෙල් ටයිප්. එතකොට non spillable battery සීල් ලෙඩ් ඇසිඩ් බැටරි non spillable කියන එක මම මීට කලින් කියලා දුන්නා. ඒ කියන්නේ මේක විසිරෙන්නේ නැහැ, මේක පෙරළුණා කියලා මේකේ තියෙන ඉලෙක්ට්‍රොලයිට් එක. එතකොට මේක සීල් ලෙඩ් ඇසිඩ් ටයිප් එකේ බැටරි එකක්, සීල් කරපු එකක්. එතකොට මේකෙත් තියෙනවා ස්ටෑන්ඩ් බයි යූස් එක සාමාන්‍යයෙන් 13.5යි 13.8යි වගේ වෝල්ට් එක. එතකොට no limit ස්ටෑන්ඩ් බයි සයිකල් යූස් එකේදී 13.8ක් 14.1යි වගේ වෝල්ටේජ් එකක් දෙන්න ඕන වෝල්ටේජ් එක. එතකොට 30 ඇම්පියර් ඉනිෂියල් කරන්ට් එක මැක්සිමම්. එතකොට මේ බැටරි එක 12 volts CI H බැටරි එකක්, ජෙල් ටයිප් එකේ බැටරි එකක්. අපි බලමු මොකද්ද මේ ජෙල් ටයිප් බැටරි කියන්නේ මොනවද කියන එක. හරි, එතකොට මම කලින් පාඩමේදී ජෙල් ටයිප් බැටරි එක ගැන සරල හැඳින්වීමක් කරා. එතකොට ජෙල් ටයිප් බැටරි එකක් කියන්නේ ඔයගොල්ලෝ දන්නවා වැල් රෙගියුලේටඩ් ලෙඩ් ඇසිඩ් බැටරි එකක වර්ගයක්. එතකොට මේවා අපි හඳුන්වනවා ජෙල් බැටරි එහෙම නැත්නම් ජෙල් සෙල්ස් බැටරි කියලා හඳුන්වනවා. මේකේ මුලටම අපි ගියොත් මේක සීල් ඇසිඩ් බැටරි එකක්, සීල් ලෙඩ් ඇසිඩ් බැටරි එකක්. එතකොට මේක වැල් රෙගියුලේටඩ් ලෙඩ් ඇසිඩ් බැටරි එකක්. එතකොට අපි ඊළඟ පාඩමෙන් අපි ඉගෙන ගන්නවා AGM බැටරි ගැන. එතකොට AGM බැටරි වලට සමානයි. එතකොට මේකටයි අපි ජෙල් බැටරි එකක් කියලා කියන්නේ. මේකේ ඇතුලේ තියෙන්නේ ජෙල් ඉලෙක්ට්‍රෝලයිට් එකක්. ජෙල් ඉලෙක්ට්‍රෝලයිට් එකක් තියෙන නිසා මේක මේ ස්පිල් වෙන්නේ. එහෙම නැත්නම් මේක පිටතට කාන්දු වෙන්නේ, එහෙම නැත්නම් වාෂ්පීකරණයෙන් ඉවත් වෙලා යන්න මේකේ ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රෝලයිට් එකට හැකියාව බොහොම අඩුයි. ඒක නිසා ඒ හැකියාව එහෙම වාෂ්පීකරණයෙන් සහ පිටතට කාන්දු වීමෙන් වෙන හානියක් තමයි මේ කොරෝෂන්. ඒතකොට කොරෝෂන් කියන්නේ ඇතුලේ තියෙන සෙල් ප්ලේට්ස් ඛාදනයට ලක්වීම. ඉතින් මේ බැටරි එකක් තමයි ඒ ලක්ෂණ කිසිවක් නැහැ. ඒ කියන්නේ ඒවා වාසිදායක ලක්ෂණ ලෙස අපිට මේ ජෙල් බැටරි එකකට හඳුන්වන්න පුළුවන්. මොකද මේකේ තියෙන්නේ ජෙල් ඉලෙක්ට්‍රොලයිට් එකක් solidified වෙච්ච. එතකොට අපි මේක කම්පෙයාර් වෙන බැටරිත් එක්ක කම්පෙයාර් කරද්දී අපි කියන මේ පරණ අපි ගාව තියෙන ස්ටෑන්ඩඩ් ලෙඩ් ඇසිඩ් බැටරි එක්ක කම්පෙයාර් කරද්දී ජෙල් බැටරි බොහොම ලයිට්. ඒ කියන්නේ බරෙන් ඉතාමත් අඩුයි. ඒ වගේම මේවයි මේක මේ ටෙක්නෝලොජි එකේදී small amount of solidified electrolyte, ඒ කියන්නේ solidified වෙච්ච ජෙල් එකක් බවට පත් වෙච්ච ඉලෙක්ට්‍රෝලයිට් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒක නිසා ඇසිඩ් එක එහා මෙහා මොබිලයිස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ එහාට මෙහාට පිටතට වැසීමක් හෝ ඉතිරි යෑමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට මේ ජෙල් බැටරි ගත්තම ලොකු ලයිෆ් ස්පෑන් එකක් තියෙනවා, ලෝංගර් ලයිෆ් ස්පෑන් එකක් තියෙනවා. අපි ඔය කතා කරන වෙට් ෆ්ලෝඩඩ් ලෙඩ් ඇසිඩ් බැටරි ට්‍රැඩිෂනල් බැටරි වලට වඩා. ඒ වගේම මේකේ තියෙන මේ ජෙල් සොලියුෂන් එකට පුළුවන්
ගොඩක් කාලයක් මේකේ කැපැසිටි එක එහෙම නැත්නම් බැටරි එකේ charge එක ගොඩාක් කාලයක් තුල රඳවාගෙන තියාගන්න. එතකොට ඒ වගේම මේ ජෙල් බැටරි එකක් durable ඒ කියන්නේ දීර්ඝ කාලීනව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ ජෙල් බැටරි වලට extreme ranges of temperature කියන්නේ ඉතා හොඳ උෂ්ණත්ව සංවේදී බැටරි. ඒ කියන්නේ ඉහළ උෂ්ණත්වවලදී පවා කිසිම හානියක් නොවි පවත්වාගෙන යන්න පුළුවන් මේ ජෙල් බැටරි. ඒතර මේ ජෙල් බැටරි කොහෙද පාවිච්චි වෙන්නේ common use ගැන අපි බැලුවොත් මේ ජෙල් බැටරි දැන් සෙල්ෆෝන් වල පාවිච්චි වෙනවා. අලුතෙන් එන බොහෝ මොබයිල් ෆෝන් සීල් ටයිප් මොබයිල් ෆෝන් වල ජෙල් බැටරි පාවිච්චි වෙනවා. ඒ වගේම කැමරාස් වල ඊට පස්සේ motorcycles and marine equipment rechargeable කරන මුහුදු එහෙම නැත්නම් නාවික කටයුතු වලට පාවිච්චි කරන උපකරණ වලදී මේ ජෙල් බැටරි එක තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම high end cars වල hybrid වගේ වෙනත් රටවල් වල පාවිච්චි කරන high end car වලත් මේ බැටරි තමයි පාවිච්චි කරන්නේ. මොකද හේතුව මේවා මේක low maintenance ඒ කියන්නේ maintenance free battery type එකක්. ඒ වගේම මම කියලා දුන්නා කලින් low maintenance features කියන්නේ මේ maintenance free battery කියන්නේ මේකට හැම වෙලේම regularly වතුර නැත්නම් battery water add කළ යුතු නැහැ මේක seal type එකේ battery එකක් නිසා. නැත්නම් අපිට වෙන්නේ හැම වෙලේම electrolyte එකේ levels බලලා සාමාන්‍යයෙන් traditional battery වල නම් අපි ඒකට battery වතුර එකතු කරනවා evaporation එක නිසා heat එක නිසා ඉවත් වෙලා යන battery වතුර වෙනුවට. එතකොට මේ ජෙල් බැටරිස් වල මේ අපි දන්නවා මේවායේ ඇසිඩ් ප්‍රතිශතය ඉතාමත් අඩුයි අපි කතා කරන මේ ට්‍රැඩිෂනල් බැටරිස් වලට වඩා. එතකොට මොකද හේතුව මේක ඉලෙක්ට්‍රොලයිට් සොලියුෂන් එක ඉලෙක්ට්‍රොලයිට් එක ට්‍රාන්ස්ෆෝර්ම් කරලා තියෙන ජෙල් එකක්. එහෙම නැත්නම් ජෙලි එකක් වගේ ජෙල් ලයික් මැටීරියල් එකකට මේක කන්වර්ට් කරලා තියෙන. ඒක නිසා වැගිරීම්ස් සහ පිටතට කාන්දු වීම වලින් මේ බැටරි වල ඒක සිද්ධ වෙන්නේ නැහැ. ඒ කාන්දු වීම වලින් තොරයි. ඒතර ඔයගොල්ලෝ මේක ගැන කෙයාරින් කරද්දී එහෙම නැත්නම් මේ ජෙල් බැටරියක් නම් ඔයගොල්ලෝ ගාව තියෙන්නේ. ඒකෙදී ඔයගොල්ලන්ට වැදගත් වෙන කාරණා කීපයක්ම තියෙනවා. මේ ජෙල් ටයිප් එකේ ලෙඩ් ඇසිඩ් බැටරි එකක් ගත්තොත් ඔයගොල්ලෝ මේවායේ ඇතුළෙත් අර කිව්වා වගේ ගෑස් එක නිෂ්පාදනය වෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ හැම වෙලේම මේ බැටරි charge කරද්දී එහෙම නැත්නම් slower rate එකකින් අඩු current rate එකකින් තමයි මේ බැටරි charge කළ යුත්තේ. ඒ වගේම මේ බැටරි එක charge කරන්න ඕන low voltage තත්ත්වයට යටතේ. මොකද අධික වෝල්ටීයතාවයන් යටතේ ට්‍රාන්ස්ෆෝමර් පාවිච්චි කරලා මේ බැටරි charge කරන්න බෑ. මේවට regulated voltage සහ current තත්ත්වයට යටතේ පාවිච්චි කරන්න ඕන. මේ බැටරි එකේ ආයු කාලය සහ භාවිතා කරන ඔබගේ ආයු කාලයත් වැඩි කර ගැනීම සඳහා ආයු කාලය සහ ආරක්ෂාව වැඩි කර ගැනීම සඳහා. මොකද high voltage වලින් charge කරොත් මේක overcharge වෙනවා. overcharging වුණොත් ජෙල් බැටරි එකක් මේ ජෙල් බැටරි එක ඇතුලේ තියෙන ස්ට්‍රක්චර් එකේදී permanently porous ඇති වෙනවා. ඒක එහෙම ඇති වුණොත් porous එහෙම සිදුරු ඇති වෙනවා. එහෙම වුණොත් බැටරි එකේ සම්පූර්ණ ලයිෆ් ස්පෑන් එක එහෙම නැත්නම් බැටරි එකේ ආයු කාලය තාමත් කෙටි කාලයකදී නැති වී යන්න පුළුවන්. ඒතකොට මේවායේ තියෙන වාසි ගැන අපි කතා කරොත් මේක low maintenance මේ බැටරි. ඒ වගේ low maintenance කියන්නේ maintenance free type එක. අපිට පිටතින් බැටරි වතුර හෝ බැටරි අම්ල එකතු කළ යුතු නැහැ. ඒ වගේම මේවායේ මම කිව්වා වගේ ඇසිඩ් පිටතට කාන්දු වීමේ හැකියාවක් නැහැ. ඒ වගේම බොහොම බරෙන් අඩුයි ලයිටර් ඔය අපි කතා කරන ට්‍රැඩිෂනල් බැටරි වලට වඩා. ඒ වගේම මේවා ඉතා අධික උෂ්ණත්වවලදී පවා වගේම අඩු උෂ්ණත්වය එහෙම නැත්නම් cold weather වලදීත් මේවා පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම disadvantage එක ගත්තම මේ බැටරි වල තියෙන අවාසි තමයි මේවා බැටරි තාමත් මිලෙන් අධිකයි. අනිත් බැටරි වලට සාපේක්ෂව බැටරි වල මිල ඉතා අධිකයි. ඒ වගේමයි මේවායේ charging rate එකයි charging voltage එකයි අනිත් ඒවාට වඩා අඩු නිසා මේවා charge වීමට ගත වන කාලය ඉතාමත් වැඩි වෙනවා. ඒකත්
මේ ජෙල් බැටරි එකක් ගත්තම තියෙන අවාසියක්. එහෙමනම් හිතන ඔයගොල්ලෝ ජෙල් බැටරි ගැන දන්නා කරුණු රැසක් අද ඉගෙන ගත්තා. ඔයගලන්ට මේ ජෙල් බැටරි ගැන ඇති විච්ච ප්‍රශ්නයක් තියෙනවා පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. වීඩියෝ එක අපි මීළඟට මේ වීඩියෝ මාලාවේ AGM බැටරි ගැන තමයි සාකච්ඡා කරන්නේ. එමනම් දිගටම මේ බැටරි සම්බන්ධව කරන වීඩියෝ මාලාත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තාම සබ්ස්ක්‍රයිබ් කරුනේ නැති කෙනෙක් ඉන්නවා නම් අත සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම නොටිෆිකේෂන් මාර්ගයෙන් ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් ළඟටම ගෙන්න ගන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු.